ආයිබෝවන් අපේ ටේස්ට් YouTube channel එකට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාට කියලා දෙන්න යන්නේ chocolate oats පුඩිමක් හදන විදිහ. ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. බලමු අපිට අවශ්‍ය මොනවද කියලා. oats gram 250යි, fresh milk milliliter 400යි, chocolate powder මේස හැඳි 3යි, සීනි gram 100යි, sweet chocolate gram 80යි, double boil කරගන්න කිරි මේස හැඳි 4ක් ඕන. මම දැන් කිරි ටික උණු කරගන්නවා. කිරි එකට සීනිත් එකතු කරගන්නවා. දැන් කිරි ටික උණු වෙලා දැන් ඩිප ඕෆ් කරගන්නවා. භාජනයකට ඕට්ස් දාගන්නවා. චොකලට් පවුඩර් උත් එකතු කරගන්නවා. කිරි ටිකත් එකතු කරගන්නවා. කිරි එක උණුවෙන්ම එකතු කරගන්න ඕන. මෙන්න මේ පදමට තියෙන්න ඕන. ඕට්ස් පුඩින් එක දාගෙන භාජනයේ බටර් ටිකක් ගා ගන්නවා. දැන් ඕට්ස් පුඩින් එක දා ගන්නවා.
ෆ්‍රිජ් එකේ යට කොටසේ පැයක් පමණ තියාගන්න ඕන. පැයකට පස්සේ මම ෆ්‍රිජ් එකෙන් එළියට අරගෙන මේ විදිහට භාජනයෙන් අයින් කරගන්නවා. මම චොකලට් ටික ඩබල් බොයිල් කරගන්න යන්නේ. භාජනයකට වතුර දාගෙන ලිපේ තියාගන්නවා. වතුර රත් වෙනකොට චොකලට් දාගත්තු භාජනේ තියාගන්නවා. උණු වතුරට ඔරුත් වෙන භාජනයක් වෙන්න ඕන. දැන් කිරි මේස හැඳි 4 එකතු කරගන්නවා. දැන් මේ විදිහට දිය කරගන්නවා. දැන් චොකලට් ඕට්ස් පුඩින් එක උඩට වක් කරගන්නවා. දැන් ෆ්‍රිජ් එකේ පැයක් තියාගන්න ඕන. පැයකට පස්සේ මම ෆ්‍රිජ් එකෙන් එළියට අරගෙන මේ තියෙන්නේ. දැන් කපලා බලමු. මම මේ හදාගත්ත චොකලට් ඕට්ස් පුඩිම ඔයත් හදලා බලන්න, ගොඩක් රසයි. යාළුවන්ට ෂෙයා කරන්න අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක නැරඹුව ඔයාට ස්තුතියි. අපි ආයෙත් අලුත් රෙසිපි එකකින් හමු වෙමු.